තාක්ෂණ සම්බන්ධ වීඩියෝස් වන ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ මధు ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් ඔන්න අදත් ඔයාලා හැමෝම ඉල්ලපු විදිහේ වීඩියෝ එකක් ගෙනලා තියෙන්නේ. මේක අපි ගෙනලා තියෙන්නේ ඔයා Android user කෙනෙක් නම් ඔයාගේ Android දුරකථනයේ ඔයාලා නොදන්න රහස් settings 3ක් ගැන අද මේක අපි කතා කරනවා. ඔයා Android user කෙනෙක් නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම skip කරන්න නැතුව බලන්න. ඒ වගේම මේ ගැන දැනුවත් වෙන්න කැමති ඔයාගේ Android use කරන යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක මතක ඇතුව share කරන්නත් අමතක කරන්න එපා යාළුවනේ. එහෙනම් වැඩි විස්තර වීඩියෝ යමු. වීඩියෝ පටන් ගන්න කලින් අපි channel එකට අලුත් යාළුවෝ ඉන්නවා නම් ඉස්සරහට මේ වගේ තාක්ෂණ සම්බන්ධ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඊට එහා පැත්තේ bell button එක all click කරලා තියාගත්තොත් තමයි ඔයාලට මේ වගේ අලුත් වීඩියෝක් දාපු ගමන් ඒක notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එහෙනම් යන්නේ වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. අපි බලමු එහෙනම් අද වීඩියෝ වලට ගෙනල්ලා තියෙන settings මොනවද කියලා. මේකේ පළවෙනි setting එක ගැන කතා කරලා යාළුවනේ. ඔයාලා ගොඩක් දුරට smartphone එකක් use කරද්දී ගොඩාක් applications use කරන application වලින් ඔයාලා ගොඩක් දුරට ඔයාගේ privacy එකට සම්බන්ධ දේවල් තියෙන applications ගොඩක් තියෙනවා. මම ඒකේ එක උදාහරණයක් කිව්වොත් එහෙම ඔයාගේ FB account එක එහෙම නැත්නම් ඔයාගේ file gallery එක එහෙම නැත්නම් ඔයාගේ photo gallery ඒ වගේ දේවල් වලදී ඔයාගේ අවශ්‍ය මේ කියන්නේ ඔයාලා අනිත් අය බලනකොට අකමැති ෆොටෝස් වීඩියෝස් වගේ දේවල් තියෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාලා හයිඩ් කරන්න ගොඩක් දුරට app lock use කරනවා. ඒවට ඔයාලා ගොඩක් දුරට එක එක විදිහේ application එහෙම නැත්නම් එක එක app launch වගේ දේවල් download කර ගන්නවා Play Store එක හරහා. මම කියලා දෙනවා ඔයාලට කිසිම application එකක් use කරන්නේ නැතුව ඔයාගේ mobile phone එකේ settings මාර්ගයෙන් කොහොමද ඔයාලා app එක lock කරගන්නේ කියලා පළවෙනි setting එක විදිහට ඔයාලා මේ වැඩේ කරන්න නම් ඉස්සරම ඔයාගේ mobile phone එකේ settings open කරගන්න ඕනේ. settings open කරගෙන ඉවර වෙලා යාළුවනේ ඒකේ පහලටම එනකොට ඔයාලට බලා ගන්න පුළුවන් security and privacy කියලා setting එකක් තියෙනවා. සමහර අයගේ phone වල මේකේ privacy කියලා තියෙන්න පුළුවන්. ඔයාලා කොහොම හරි මේක උඩ click කරගන්න. ඒ කියන්නේ ඔයාගේ privacy කියලා තියෙනවා නම් privacy කියන එක උඩ click කරගන්න. මේ විදිහට security and privacy කියලා තියෙනවා නම් ඔයාලා ඒක උඩ click කරගන්න. ඒක open කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ තැනකට එනවා. ඔයාලා මේකේ පහලට යනකොට බලා ගන්න පුළුවන් යන්නේ app lock කියලා තියෙනවා. ඔයාලා මේ app lock කියන එක හොයාගෙන ඒක උඩ click කරගන්න. ඒක උඩ click කරගත්තට පස්සේ මේ වගේ පළවෙනි තැනම එන්න password කියලා තියෙන තැනක් එනවා. ඔයාලා මෙතෙන්ට ඔයා කැමති password එකක් දෙන්න ඕනේ. අනිවාර්යයෙන් මේ password එක ඔයාලට අමතක වෙනවා නම් ලියලා තියාගන්න නැත්නම් save කරලා එක්ක screenshot එකක් හරි ගහලා තියාගන්න. ඔයාලට මේක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඔයාගේ app එකෙන් app එකට යනකොට ඒ කියන්නේ ඔයාලා lock කරපු application එක open කරගන්න යනකොට මේ password එක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මම දැන් මේ විදිහට password එකක් දෙනවා. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එනවා. මෙතනින් යාළුවෝ ඔයාලගේ ෆෝන් එකේ තියෙන සියලුම ඇප්ලිකේෂන්ස් බලා ගන්න පුළුවන්. මම මෙතනින් එක ඇප්ලිකේෂන් එකකට ඔයාලා ලොක් එකක් දාලා පෙන්නනවා. මම දැන් මේ AliExpress කියන එකට මේ විදිහට ටික් එක දාලා ලොක් කරගන්නවා. මම දැන් ඔයාලට පෙන්නනම් මේ ලොක් එක කොහොමද ඔයාලට වැඩ කරන්නේ කියලා. මම දැන් මෙතනින් අයින් වෙලා මගේ AliExpress කියන ඇප්ලිකේෂන් එකට යනවා. මේ විදිහට මම ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් අපි දුන්න pin code එක මෙතෙන්ට මේ විදිහට ඉල්ලනවා. මම දැන් pin code එක type කරගන්නවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ AliExpress account එක මේ විදිහට open වෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ අවශ්‍ය application ඒ කියන්නේ ඔයාලට dock කරගන්න අවශ්‍ය application වලට මේ විදිහට කිසිම application එකක් use කරන්නේ නැතුව ඔයාගේ mobile phone එකේ settings මාර්ගයෙන් lock කරගන්න. අපි බලමු අද වීඩියෝ වලට ගෙනල්ලා තියෙන දෙවෙනි setting එක මොකක්ද කියලා. දෙවෙනි setting එක හදා ගන්න නම් ඔයාලා යාළුවනේ නැවතත් ඔයාගේ mobile phone එකේ settings open කරගන්න. settings open කරගෙන ඒකේ පහළටම යනකොට බලා ගන්න පුළුවන් ඔයාලට system කියලා option එකක් තියෙනවා. සමහර අයගේ මෙතන about phone කියලා තියෙන්න පුළුවන්. ඔයාලා මේ system කියන එක හෝ about phone කියන setting එක උඩ click කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ about phone කියන setting එක උඩ click කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එනවා. මෙතනින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් build number කියලා setting එකක් තියෙනවා. ඔයාලා ඊළඟට ඒක හොයා ගන්න ඕනේ. ඊට පස්සේ මේ build number කියන එක උඩ තුන් සැරයක් වගේ click කරගත්තාම ඔයාගේ mobile phone එකේ තිබ්බ නැති setting එකක්. ඒ කියන්නේ mobile phone එකෙන් hide වෙලා තියෙන setting එකක් open වෙනවා develop option කියලා. මේ setting එක ගැන මම කලින් videos වලදී කතා කරලා තියෙනවා. මේ develop option කියන setting එකෙන් ඔයාලා mobile phone එකේ hide වෙලා තියෙන හේතුව ගැනත් මම කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන එක mobile phone එකට ගොඩක්ම අවශ්‍ය වෙන settings. ඔයාලා මම මේ කියලා දෙන settings නැතුව වෙන settings හදන්න යන්න එපා. mobile phone එකට අවුලක් වෙන්න පුළුවන්. ඔයාලා මේක on කරගෙන ඉවර වුණාට පස්සේ ඔයාලා නැවතත් ඉතින් අයින් වෙන්න ඕනේ. අයින් වුණාට පස්සේ ඔයාලගේ මේ settings system කියන එකේ තියෙන settings
ගොඩේ ඔයාලට බලා ගන්න පුළුවන් develop option කියලා තිබ්බේ නැති setting එකක් open වෙලා තියෙනවා. ඔයාලා මේ develop option කියන setting එක හොයාගෙන ඒක උඩ touch කරගන්න. ඒක උඩ touch කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එනවා. මේක ඔයාලට පහළටම යන්න ඕනේ. මේක පහළටම යන්න ඕනේ යාළුවනේ. මේක ටිකක් පහළටම යනකොට ඔයාලා බලා ගන්න පුළුවන් smallest width කියලා තියෙනවා. smallest width කියලා තියෙනවා setting එකක්. සමහර අයගේ මෙතන ඇති smallest කියලා. මේකේ උඩ ඔයාලා ඊළඟට touch කරගන්න. ඒක උඩ touch කරගත්තට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් 360 කියලා තියෙනවා. ඔයාලා අනිවාර්යයෙන් මේක screenshot එකක් ගහලා හෝ ලියලා තියාගන්න. මේකේ වෙන දේ ගැන මම කියන්න යාළුවනේ. මේකේ වෙන්නේ ඔයාලගේ මේකේ තියෙන එක settings වල තියෙන font style. එහෙම නැත්නම් display එකේ තියෙන font style වල zoom out කරලා ඔයාලට හදා ගන්න පුළුවන්. මේක මාර්ගින් කියන්නේ ඔයාලා දැන් දැනලා තියෙන font එක නෙවෙයි, තව පොඩි කරලා මේක හදා ගන්න පුළුවන්. තව ලොකු කරලා හදා ගන්න පුළුවන්. මම දැන් මේ විදිහට ඔයාලට කරලා පෙන්නනවා. මම මේ 360 වෙනකොට මෙතෙන්ට දැන් 600 දානවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් font style එක වෙනස් වෙලා තියෙන විදිහ. මේ විදිහට ගොඩක් කුඩා වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. නැවතත් ඔයාලා ඊට පස්සේ මේ setting එක උඩට ගිහිල්ලා click කරගෙන ඉවරලා ඔයාලා මම කලින් කිව්වා 360 ඒ කියන්නේ ඔයාලගේ phone එක ගොඩක් දුරට හැම phone එකකම 360 තමයි තියෙන්නේ. ඔයාලා මේ 360 මෙතන දුන්නාට පස්සේ තියෙන normal mode එකට මේ විදිහට එනවා බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් වීඩියෝ එකේ මේක ඒ කියන්නේ මේ අකුරු වල size එක ලොකු කරන්න පුළුවන්ද කියලා. මම දැන් මේ 360 වෙනකොට 240 දානවා බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට යන්නේ. කියන්නේ මේකේ තියෙන font වල size font style එකේ size එක ගොඩක් වැඩි වෙනවා මේ විදිහට. මම දැන් මෙතෙන්ට 360ම දානවා මේ විදිහට. ඊට පස්සේ ඔකේ දෙනවා normal size එක තමයි අපිට ගොඩක් දුරට හරියන්නේ phone එකට. මේක ඔයාලට මම trick එකක් ඒ කියන්නේ ඔයාලා phone එකේ තියෙන height වලට තියෙන setting එකක් ගැන කියලා දෙන විදිහට තමයි කියලා දුන්නේ. මේක ඔයාලටත් ඒ කියන්නේ මේ font style එක ගොඩක් තව විශාල කරගන්න අවශ්‍ය නම් පුළුවන් මේක use කරලා ඔයාලට ඒක හදා ගන්න. මේක නැතුව ඔයාලට මේ font style හදන්නත් වෙනම settings මාර්ගෙන් දීලා තියෙනවා. මේක height setting වලින් දීලා තියෙනවා. මේක ගොඩක් ලේසි. මේක ඔයාලට use කරලා මේ විදිහට trick එකක් විදිහට use කරන්න පුළුවන් මේ setting එක. අපි බලමු යන්නේ අද වීඩියෝ වල ගෙනත් තියෙන තුන්වෙනි setting එක මොකක්ද කියලා. ඔයාලා මෙතනින් අයින් වෙලා මුල setting වලට එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් smart assistants කියලා option එකක් තියෙන smart assistant කියලා. මේකේ සමහර අයගේ accessibility කියලා setting එකක් තියෙන්න පුළුවන්. මගේ මේකේ smart assistant කියන එක යටතේ accessibility කියලා තියෙනවා. සමහර අයගේ කෙලින්ම accessibility කියලා තමයි මෙතන තියෙන්නේ. ඔයාලා ඒක උඩ click කරගන්න ඕනේ. ඒක උඩ click කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් motion control කියලා setting එකක් තියෙනවා. ඔයාලා ඊළඟ උඩ ඒක උඩ touch කරගන්න යාළුවනේ. ඒක උඩ touch කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඒකේ පහළට එනකොට double touch කියලා setting එකක් තියෙනවා. සමහර අයගේ මෙතන double touch කියන එක අන්තිමට මේ තියෙන්නේ ඉස්සරෝම. ඔයාලා කොහොමද මේ double touch කියන එක උඩ click කරගන්න ඕනේ. මේකෙන් වෙන දේ යාළුවනේ. මේක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ phone එක lock කරලා තියෙන අවස්ථාවකදී phone එකේ power button එක use කරන්නේ නැතුව ඔයාලට display එක උඩ දෙසරයක් touch කරලා display එක on off කරගන්න. ඒ කියන්නේ ඒක දෙසරයක් touch කරගන්න ඔයාගේ display එක on වෙනවා. ඒ වගේම තව දෙසරයක් touch කරපු ගමන් display එක off වෙන විදිහට හදා ගන්න පුළුවන්. මම නම් දැනට මේක ටික් එක දාලා තියෙන්නේ. ඔයාලා මේක ටික් එක දාගෙන නැත්නම් දැම්ම off මේක on කරගන්න ටික් එක දාලා. මේකත් වල ගොඩක්ම වැදගත් වෙන setting එකක්. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ pick up කියලා setting එකක් තියෙනවා. මේක නම් හැම phone එකකටම එන්නේ නැහැ. මේක සමහර phones වල නැති වෙන්න පුළුවන්. මේ pick up කියන setting එක ටික ඔයාලා දාලා නැත්නම් ඔයාගේ තියෙනවා නම් මේ setting එක මේක ටික් එක දාගන්න. මේකේ වෙන්නේ යාළුවනේ ඔයාගේ mobile phone එකේ call එකක් එන අවස්ථාවකදී ඔයාලට මේ විදිහට phone එක side එකට කරලා pick up කරලා ඒ කියන්නේ හරවලා ඉවරලා phone එක එකපාරම pick up කරලා ගන්නකොට call එක auto answer වෙන විදියට ඒ වගේම alarms එහෙම time දේවල් off වෙන විදියටත් හදාගන්න මේක පුළුවන්. wake up device කියලා තියෙනවා. මේ wake up කරන්න පුළුවන්. ඒ කියන්නේ phone එකේ wake up කරනකොටත් ඒ කියන්නේ wake up එකෙන් වෙන්නේ alarm එහෙම off on කරන්න. ඒ කියන්නේ alarm එක වදිනකොට phone එක wake up කරපු ගමන් auto off වෙන විදිහට මේක හදාගන්න පුළුවන්. ඒ වගේම මේ 3 fingerprint screenshot කියලා තියෙනවා. මේකත් ගොඩක් දුරට හැම ෆෝන් එකකටම නෑ. මේකෙන් වෙන්නේ යාළුවනේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ඔයාගේ ඇඟිලි තුන යූස් කරලා මේ විදිහට ඇඟිලි තුන අදිනකොට ඩිස්ප්ලේ එක දිගේ ඔයාලා මේ වගේ ස්ක්‍රීන්ෂොට් එකක් අදින විදිහට හදා ගන්න පුළුවන් මේ සෙටින් එක මාර්ගයෙන්. මේ සෙටින්ස් ටික තමයි යාළුවනේ අද වීඩියෝෙන් ඔයාලට මම කියලා දෙන්න ගෙනාවේ. මම දැන් මෙතනින් ආයින් වෙනවා.
මං හිතන්නේ යාළුවනේ අද වීඩියෝ එකත් Android users ලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අනිත් යාළුවන්ට දැනගන්න වීඩියෝ එක මතකව ෂෙයා කරන්න. අපි channel එකේ ඉස්සර වීඩියෝ බලන්න කෙනෙක් නම් ඉස්සර මේ වීඩියෝස් බලන්න කැමති යාළුවෝ අපිව තාම subscribe කරලා නැත්නම් දැන් මේ පහළ තියෙන subscribe බටන් එක click කරලා ඉතින් හැබැයි bell button එකත් all click කරලා තියාගන්න යාළුවනේ. එතකොට තමයි මේ වගේ අලුත් වීඩියෝක් දාපු මේ notification එක ළඟටම ගෙන්න ගන්න පුළුවන් එන්නේ. එහෙනම් යාළුවෝ මේ අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.